අපේ ඕනම කනෙක්ෂන් එකක තියෙන එනර්ජි හුවමාරුවක්. හොඳ කනෙක්ෂන් එකකදී පැති දෙකේම ඉන්න මිනිස්සු සමාන විදිහට එනර්ජි එක දෙනවා. ඒ කියන්නේ එක පැත්තකින් දෙන වටිනාකම ආදරය අනිත් පැත්තෙනුත් ලැබෙනවා. හැබැයි සමහර සම්බන්ධකම් වලදී එක පැත්තක් දෙන එනර්ජි එක අනිත් පැත්තට වඩා අඩු හෝ වැඩි වෙනවා. එතකොට එතන පොඩි අවුලක් තියෙනවා. අපේ පැත්තෙන් විතරක් අපි ඕනම කෙනෙක්ට ඕනාට වඩා එෆර්ට් එකක් වැදගත්කමක් දෙනකොට ඒ කෙනා ඉස්සරහා අපේ වටිනාකම ගොඩක් අඩු වෙනවා. එයා අපිව සීරියස් ගන්න තියෙන චාන්ස් එක හරිම අඩුයි. මොකද අපි අපිවත් අමතක කරගෙන වෙන මිනිස්සුන්ට අපි ඇටෙන්ෂන් එක දෙද්දි අපේ වැදගත්කම එතන සෑහෙන අඩු වෙන නිසා. මේක හැමතැනම වෙන්නේ නැතුව ඇති. ඒත් ගොඩක් තැන්වලට මේ පොයින්ට් එක ඇප්ලයි වෙනවා. ඇත්තටම හිතුවොත් අපි හැමෝම මාර සාමාන්‍ය මිනිස්සු. ඒ නිසා තමන් දෙන එනර්ජි එක තමන්ට ලැබෙන තැන්වල විතරක් සෙටල් වෙන්න. එහෙම නොවන තැන්වල ඒක කිය කිය එයාලා වෙනස් වෙයි කියලා හිතේ තියන්න එපා. හෙමීට අයින් වෙන්න. එතකොට ජීවිතේ කලකිරෙන තැන් අඩු වෙයි. එච්චරයි ඉතින්.